වැඩ කරනවා. මේක සොෆ්ට්වෙයාර් ගහලා, ඒ කියන්නේ කස්ටම් OS එකක් ගහලා තියෙන ඉතින් YouTube, WhatsApp ඔක්කොම හොඳට වැඩ. මේක රුපියල් 8000යි වෙන්නේ. සිග්නල් 4G signal එන්නේ මේවා. 3G signal නෙවෙයි 4G. මේක RAM එක 3යි, මෙමරි එක 32යි. ඩුවල් SIM දාන්න පුළුවන්. ෆින්ගර් ප්‍රින්ට් එකක් තියෙනවා. 8000යි ෆෝන් එක. නෙක්ස්ට් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අපෙන් රුපියල් 11800න් Vivo Y93. මේ කේබලත් එක්ක, කේබල එකත් එක්ක තමයි ෆ්‍රී. Vivo Y93 4GB 64 රුපියල් 11800යි. අනිත් එක ඔයගොල්ලන්ට Y95ත් ඇවිල්ලා තියෙනවා අපි ගාව. Y95 එක ඇවිල්ලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ෆින්ගර් ප්‍රින්ට් තියෙන එක රුපියල් 13000න් 4GB 64. අනිත් එක තමයි යාළුවනේ Oppo A7 හරිනේ 4GB 64. මේක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 15000න්. තව එකක් තියෙනවා Vivo Y17 4GB 64 වෙන්නේ 14800යි. 4128 වෙන්නේ යාළුවනේ 16000යි. 4GB 128. මේ වර්ග දෙකක් වෙනවා 4GB 64 4GB 128. අනිත් Oppo F9 මේක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 16700න් Oppo F9 phone එක. 4GB 64 16700යි, 4GB 128 17500යි. මේක ෆ්‍රන්ට් කැමරා 25 මෙගාපික්සල්. අනිත් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් Redmi 9A 4GB 64. මේකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 15800න්. අනිත් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් Redmi 10 10 එක ගැන චුට්ටක් ප්‍රයිස් එක වැඩිලා තියෙන්නේ. මේකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 17500න්. අනිත් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් Redmi Note 11R 5G. මේක 8GB 256. මේගොල්ලෝ ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 26500යි. 5G ලංකාවට 5G එක වැඩ. හරිනේ. හීරලා මුකුත් නෑ. අනිත් එක Poco M3 Pro 5G. Poco M3 Pro 5G මේක 618 මේකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 28500යි. ලංකාව ඕනම තැනකට ඩෙලිවරි කරනවා අපි, කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. නැත්නම් ඔයාලට ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ෂොප් එක තියෙන්නේ මාතර කාලිදාස පාරේ පොලිස් අධිකාරිය ඉස්සරහා..